Hi Travelers. අපි අද vlog එක පටන් ගන්න හිතුවේ මිහින්තලේ. මිහින්තලේ අපි එන ගමන් අපිට හම්බුණා ලස්සන පරිසරයක තියෙන ලස්සන තැනක්. වැඩි කට්ටියක් නැහැ නිස්කලංකයි. මෙතන කලුදිය පොකුණ මිහින්තලේ පාරමයි තියෙන්නේ. මේක ගැන විස්තරයක් කිව්වොත් එහෙම අපිට මේක කරලා තියෙන්නේ ආරාම සංකීර්ණයක්. ආරාම සංකීර්ණයක් මේක හතරවන කාශ්‍යප රජතුමාගේ තමයි කරලා තියෙන්නේ. එතකොට මේක විශේෂත්වය වෙන්නේ මේ කලුදිය පොකුණ නිසා. මේ මෙතන පේන බලන්න කලුදිය පොකුණ. මේකට කලුදිය පොකුණ කියන්නේ මේ තියෙන මම පෙන්නන්නම්. මේ තියෙන ගස් මේ කන්ද හේතුවෙන් තමයි මේක මේ ඒකේ ඡායාව වෙట్లా තමයි මේක කළු පාට වෙන්නේ. කලුදිය පොකුණ කියන්නේ ඒකයි. ඒක තමයි කියන්න තියෙන්නේ ඉතින්. ලස්සනයි ආවොත් පරිසරය මිහින්තලේ ආවොත් බලන්න පරිසරයක් රකින්න මේක ලස්සන පරිසරයක තියෙන්නේ. අපි පෙන්නන්න. එහෙනම් අපි පල්ලෙහා ඉඳන් පඩි නැගගෙන සෑහෙන පඩි ප්‍රමාණයක් නැගගෙන උඩ ආවා. මේ දැන් ඉන්නේ අපි ලස්සන වටේම පේන ලස්සන තැනක රාජගිරි ලෙන. මේක මිහින්තලේ තමයි මේකක් තියෙන්නේ. මේක ගැන විස්තරේ දේශනීයයි. සද්ධාතිස්ස රජතුමාගේ කාලේදී මෙහි වැඩ විසලා තියෙනවා කාලබුද්ධ රක්කිත කියලා ස්වාමීන් වහන්සේ කෙනෙක්. ඒ ස්වාමීන් වහන්සේගෙන් බණ අහන්න පෙහෙවස් සමාදන් වෙන්න ගොඩක් කට්ටිය ඇවිත් තියෙනවා. මුලින්ම තේරවාදී භික්ෂුන් වහන්සේලා මෙහි පරිහරණය කරලා තිබුණාට පසු කාලීනව මහායාන භික්ෂුන් වහන්සේලා තමයි මෙහි ගොඩක්ම පරිහරණය කරලා තියෙන්නේ. ලස්සන ලෙනක් එන්න බලන්න. මේක ඊට වඩා ඉතිහාසයක් තියෙන ඉතින් ඇවිල්ලා මේක කියවලා බලලා ඔක්කොම කියන්න බෑ. කියවලා බලලා එන්න මේ ඇවිල්ලා බලන්න මේක. ඒක තමයි කියන්නේ අපි ඊළඟට යනවා මිහින්තලේ බලන්න. එහෙනම් දැන් අපි ඇවිල්ලා ඉන්නේ රන්මසු ගෙනට. මේක රාජකීයන්ගේ උද්‍යානයක් විදිහට තමයි මේක පාවිච්චි කරලා තියෙන්නේ. වැඩි විස්තරයක් කියොත් මෙතන පොකුණු දෙකක් තියෙනවා. මෙතන තමයි ශාලී අශෝකමාලා හම්බුණා කියලා සඳහන් කරන්නේ. ඒ වගේම මෙතන අපිට මේ ලෝකයේ පරණතම සිතුවමක් විදිහට ගන්න පුළුවන් සිතුවමක් මෙතන තියෙනවා විශ්ව චක්‍රය. මේකේ
සෑහෙන ඩීටේල් තියෙනවා. ඒ කියන්නේ ජලද සත්වයින් එක ඩීටේල් තියෙනවා. මේකේ සෑහෙන විස්තරයක් තියෙනවා අපිට මෙතන කියන්න බෑ. ඔව් අපිට අනිත් තැන් වලට යන්න ඕනේ. ඒකින්ද අපි ඒක වෙනම දාන්න මේක ගැන. එහෙනම් අපි මේ වීඩියෝ කියන්නේ මිහින්තලේ වීඩියෝ එක. දැන් අපි මිහින්තලේට ගියාම අපිට මිහින්තලේ නා වැඩිය කතා කරන්න හම්බුන්නේ නැහැ. මොකද එතන ලොකු වැඩ වගේක් යනවා. ගල් උඩට අදිනවා, වැලි උඩට අදිනවා, උඩ බිල්ඩින් වගේක් හදනවා. ඒකට ඉතින් අපි පුළුවන් විදියට පොඩි සහයෝගයක් දුන්නා. ඒකින්ද අපිට වීඩියෝ කරගන්න නම් බැරි වුණා. වීඩියෝ කරා ඒ වුණාට කතා කරන්න බැරි වුණා. අපි මෙතන දැන් තැන් දෙකකට ගියා. ඒකත් ඔයගොල්ලෝ දැක්කා. ඒ කියන්නේ අපි අද මෙහිම අපි අනුරාධපුරේ ඉඳලා දැන් දවස් දෙකක් තුන්වෙනි දවසේ අපි මුලින්ම යාපහුවා ඊට පස්සේ අනුරාධපුරේ වීඩියෝ ට්‍රැවල් වලොග් දෙකක් දාලා ඇති. ඒ දෙකත් බලන්න. ඒව තමයි ඉතින් විස්තර තියෙන්නේ. ඉතින් අපි ගොඩක්ම ලෝ බජට් ගියේ ට්‍රිප් එක. දවස් 3ක. අපි අරගෙන තමයි ගියේ. ඒක අපේ පළවෙනි ඒකේ යන පළවෙනි ට්‍රිප් එක. ට්‍රැවල් වලොග් එකයි ට්‍රිප් එකයි ඔක්කොම. එතකොට කාරගෙන දැම්මා. විතරනේ අපි තාම ගියේ නැහැ. ඉතින් කොරෝනා ප්‍රශ්නත් එක්ක අපි තමයි වැඩිපුරම කාලයක් ලොක්ඩවුන් වෙලා හිටියේ කොළඹ මහනගර සභාව ඇතුළත. ඉතින් දැන් අපි මෙහෙම ගෙදර යන්න පිටත් වෙනවා. එච්චර තමයි කියන්නේ. එහෙනම් අපි අලුත් එකකින් ආයේ හම්බෙමු ළඟදීම. වෙනස් විදියකට හම්බෙමු. සෑහෙන බලාපොරොත්තු වෙන ඉස්සරහට යන්න දැන්. ගොඩක් ආසාවෙන් බලාගෙන ඉන්නවා ගොඩක් තැන්වල යන්න. ඔව් එහෙනම් ඔයාලවත් ඒ තැන්වලට එකතු කරගෙන බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟට යන්න.